ඉංග්‍රීසි ක්ලාස් එකකට යන්නේ නැතුව ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ වාක්‍ය විෂය හොඳටම ඇති. ඒ නිසා මේක ඉවරනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. Why don't you sit down? Why don't you sit down? ඇයි ඔයා ඉඳගන්නේ නැත්තේ? මෙච්චර පුටු තියෙනවා. ඇයි ඔයා ඉඳගන්නේ නැත්තේ? හිටගෙනම ඉන්නේ ඇයි? Why don't you sit down? ඇයි ඔයා ඉඳගන්නේ නැත්තේ? My father is very sick. My father is very sick. මගේ තාත්තට ගොඩක් අමාරුයි. ගොඩක් අසනීපෙන් ඉන්නේ කියලා කියන්නේ. තාත්තා අසනීපයි කියන එක කොහොමත් වයසට යන්න කෙනෙක් අසනීප වෙනවා වැඩින් ලෙඩ රෝගය වැළඳෙනවා කොහොම වුණත් මෙතන කියන්නේ my father is very sick මගේ තාත්තා ගොඩක් අසනීපෙන් ඉන්නේ කියන එක. What made you stop? What made you stop කියලා කියන්නේ ඔයාව නතර කරේ මොකක් කියලාද? ඔයාව නතර කරේ මොකක්ද මොකක් කියලාද කියලා තමයි මෙතන කියන්නේ what made you stop? What made you stop? Do you have time for this? Do you have time for this? ඔයාට මේකට වෙලාව තියෙද? මේක කරන්න වෙලාව තියෙද කියන එක තමයි මේ අහන්නේ. එතකොට අපි කොහොමද අහන්නේ එයාගෙන්? ඒ කියන්නේ එයාට වෙලාව තියෙද මේක කරන්න කියලා. Does she have time for this? Does she have time for this? එයාට වෙලාව තියෙයිද මේක කරන්න? මේ එයාට වෙලාව තියෙයිද? I knocked on the door before entering. I knocked on the door before entering. මම දොරට තට්ටු කළා ඇතුල් වෙන්න කලින්. මම දොරට තට්ටු කළා ඇතුල් වෙන්න කලින්. ඔයා ආයතනයක වැඩ කරනවා නම් ඒ නැති වුණත් ගෙදරකට ගියා වුණත් කාමරයකට ඇතුල් වෙනකොට වුණත් දොරට තට්ටු කරලා ඇතුල් වෙන එක තමයි ගොඩක් විනයක් තියෙන කෙනෙක් වුණාම හරි පිළිවෙලක් තියෙන මිනිසෙක් වුණාම එකපාරටම කඩාගෙන බින්දගෙන යනවා කියලා කියන්නේ ඒ වගේ යන්න බෑ. ඒක හරි දෙයක් නෙමෙයි. I knocked on the door before entering. මම දොරට තට්ටු කළා ඇතුල් වෙන්න කලින්. දොරට තට්ටු කරනවා අහුනේ නැති වුණාම ඔයා මේ විදිහට අහනවා නේද අනිත් කෙනාගෙන්. Did you knock on the door? Did you knock on the door? ඔයා දොරට තට්ටු කළාද? Did you knock on the door? ඔයා දොරට තට්ටු කළාද? Can you explain what just happened? Can you explain what just happened? අපි දැන් මෙහෙම කියන්නේ දැන් අර මොනවද උනේ කියලා මට එක්ස්ප්ලেইন කරන්න. එහෙම නැත්නම් පැහැදිලි කරන්න පුළුවන්ද කියලා අහනවනේ. මොකද්ද උනේ කියලා. ඔයා එතන හිටියේ නැත්තම් ඉතින් හිටිය කෙනෙක්ගෙන් අහනවනේ අනිවාර්යයෙන්ම ප්‍රශ්නේ. මොකද්ද උනේ කියලා මට පැහැදිලි කරන්න පුළුවන්ද? Can you explain what just happened? What just happened? Can I have a word with you? Can I have a word with you? මට ඔයත් එක්ක එක වචනයක් කතා කරන්න පුළුවන්ද? එක අකුරක් කතා කරන්න පුළුවන් වචනයක් නෙමෙයි. අකුරක් කතා කරන්න පුළුවන්ද? Can I have a word with you? එක වචනයක් කතා කරන්න පුළුවන්ද කියන එක තමයි මෙතන අදහස් කරන්නේ. Can I have a word with you? Are you still angry? ඔයා තාමත් තරහයිද? Are you still angry? ඔයා තාමත් තරහයිද? මොකකට හරි තරහ වෙලා හිටිය කෙනෙක් සමහර අය ඉන්නවා වැඩි වෙලාවක් තරහ වෙලා ඉන්න බෑ. ආයිත් යාළු වෙනවා. තවත් සමහර අය ඉන්නවා කාලයක් තිස්සේ ඒ තරහ හිතේ තියාගෙන ඉන්න අයත් ඉන්නවා. ඒක නිසා තමයි මෙතන අහන්නේ Are you still angry? ඔයා තාමත් තරහින්ද ඉන්නේ කියලා. Are you still holding a grudge against me? Grudge against me කියලා කියන්නේ මට වෛරයෙන් ඉන්නවා. දැන් මගෙත් එක තරහ වෙලා ඉන්නවද? වෛරයෙන් තරහ වෙලා ඉන්නවා කියන එකට වඩා වෛරය කියන එක ගොඩක් බලවත් නේ. Are you still holding a grudge against me? ඔයා මගෙත් එක තාමත් තරහින් ඉන්නේ කියන එක තමයි මේ අහන්නේ. Have you lost your senses? Have you lost your senses? මේකෙන් අදහස් කරන්නේ නිකන් අර අපි ඔයාලට නිකන් පිස්සු හැදිලාද? පිස්සු හැදිලාද වගේ අපි කියන්නේ මොනවා හරි ප්‍රශ්න මේ අපි අර නිකන් පිස්සු විකාරයෙන් වගේ ඉන්නවා කියලා ඉන්නේ. විහිළුවක් කරනවට කැමති නැතු මොනවා හරි නිකන් කේන්ති ගිහලා වට පිස්සු හැදිලාද? මේ වගේ දේවල් කරන්න අපි එහෙම කියන්නේ වගේ තමයි. Have you lost your senses? Have you lost your senses? Are you out of your mind? Are you out of your mind කියලා අහන්නේ ඔයාට සිහිය පතක් නැද්ද? එහෙම නැත්නම් මොලේ විකාරද කියලා වගේ අපිට සිංහලෙන් අහන්නේ අන්නේ වගේ තමයි. පිස්සුද කියන එක තමයි අන්නේ විදිහට අහන්නේ. Are you out of your mind? මොකක් හරි මෝඩ වැඩක් කරාම තමයි ඔය වගේ දේවල් ගොඩක් වෙලාවට අපි කියන්නේ. Are you out of your mind? I will return shortly. I will return shortly කියලා කියන්නේ මම තව ටිකකින් ආයෙ එනවා කියන කතාව තමයි. I will return shortly. මම තව ටිකකින් ආයෙත් එනවා කියන එක තමයි එතන අදහස් වෙන්නේ. එතකොට අපි කියන්න ඕන නම් එයා තව ටිකකින් ඒවි කියලා. එයා තව ටිකකින් ඒවි කියලා කියන්න ඕන. She will return shortly. She will return shortly. වෙන කෙනෙක්ගෙන් නමක් වුණත් ආදේශ කරලා ඒ විදිහට කියන්න පුළුවන්. Thanks for taking care of that. Thanks for taking care of that. ස්තුතියි, බොහොම ස්තුතියි. ඒක බලාගත්තට, රැක බලාගත්තට කියන එක තමයි මෙතන අදහස් වෙන්නේ. take care කියලා කියන්නේ බලා ගන්නවා පරිස්සම් කරාට කියන එකනේ. Thanks for taking care of that. ඒක ගැන බලාගත්තට ස්තුතියි කියන කතාව තමයි මෙතන කියන්නේ. If you need anything, don't hesitate to ask.
එහෙම කියලා කියන්නේ දැන් අපි කියනවා ඔයාලට මොන හරි ඕන වුණා නම් ඔයාලට ඕනේ නම් කිසිම පැකිලීමක් වෙන්න එපා. අනිවාර්යෙන් අහන්න කියන එක තමයි මෙතන අහන්නේ. පැකිලෙන්න එපා කියන්නේ hesitate කියන එක. If you need anything don't hesitate to ask. අහන්න පැකිලෙන්න එපා මොන හරි ඔයාලට ඕනේ නම්. ඕනම වෙලාවක රහසක් රකින්න පුළුවන් කෙනෙක්ට විතරයි අපි රහසක් කියන්න ඕනේ නැත්තම් ඒකේ තේරුමක් වෙන්නේ නැහැ. Your secret is safe with me. Your secret is safe with me. ඔයාගේ රහස මගෙත් එක්ක පරිස්සමට මගේ ළඟ තියෙනවා. ඔයාගේ රහස පරිස්සමට මගේ ළඟ තියෙනවා කියන එක තමයි මෙතන කියන්නේ. Your secret කියන්නේ රහස is safe with me. I won't tell anyone. I won't tell anyone. මං කාටවත්ම කියන්නේ නැහැ. මම කාටවත්ම කියන්නේ නැහැ. I won't tell anyone. She won't tell anyone. එයා ඇය කාටවත් කියන එකක් නැහැ. ඒ කාටවත් කියන්නේ නැහැ. ඒ කියන්නේ අපිට ෂුවර්නේ සමහර අයට රහසක් වගේ දෙයක් නම් රකින්න පුළුවන් කියලා අනිවාර්යෙන්ම අපි දන්නවා. මෙයා නම් කවදාවත් මොකක් හරි රහසක් කිව්ව දෙයක් කවදාවත් එලි කරන්නේ නැහැ කියන්නේ නැහැ කියලා කියනවනේ. I won't tell anyone. මම කාටවත් කියන්නේ නැහැ. I will take care of it. I will take care of it. මම ඒ ගැන බලා ගන්නම්. මම ඒක ගැන බලා ගන්නම්. I will take care of it. I will take care of it. මම ඒ ගැන බලා ගන්නම්. I don't think so. මම එහෙම හිතන්නේ නැහැ. එයා වැරද්දක් කරයි කියලා මම නම් එහෙම හිතන්නේ නැහැ. I don't think so. දැන් අපිට කියන්න ඕනේ නම් ඇය එහෙම හිතන්නේ නැහැ කියලා she doesn't think so. She doesn't think so. ඇය එහෙම හිතන්නේ නැහැ. I don't think so කියලා කියන්නේ මම එහෙම හිතන්නේ නැහැ කියන එක. I didn't mean it. I didn't mean it. මම එහෙම අදහස් කළේ නැහැ. මම ඒක අදහස් කළේ නැහැ කියලා කියන්නේ අපි. දැන් මොකක් හරි දෙයක් කියලා වෙලා එයා හිතන කෙනා හිතන්නේ මේක මේ දේ තමයි මෙයා නමුත් මෙතනින් මෙයා ප්‍රකාශ කරන්නේ මම එහෙම දෙයක් අදහස් කළේ නැහැ. I didn't mean it. මම මේක නෙමෙයි අදහස් කළේ කියන එක තමයි මෙතනින් කියන්නේ.